මෙච්චර පව් මේ මාර කේස් එකක් නේ. ඩොලර් මිල වැඩි වෙලා, බඩු මිලත් වැඩි වෙලා, අපේ පඩිය කවදා වැඩි කරන්නේ? හොඳ මේකත් තමයි දැන් ඇහුවේ මේ ජේම්සි. හේතුව තමයි මං හැමදාම කියන එකක්, මේ ෆොරින් ප්ලැට්ෆෝම්ස් ටික රටින් ඒවල් එලවන්න ඕනේ. කියන්නේ එයාලා සල්ලි ටික අරගෙන යනවනේ ජේම්සි. එතකොට ඩොලර් මිල කොහොමද අපි පාලනය කරන්නේ? The next one තමයි important thing එකක් of building Sri Lankan digital e-commerce ecosystem එකක් හදන්න ඕනේ. හරිද? Third one තමයි supporting local sellers and startup. හරිද? දැන් මෙයාලට සපෝට් එකක් දෙන්න ඕනේ. එතකොට තමයි විදේශ විනිමය ලංකාවට ගලාගෙන එන්නේ. ඒකනේ මං හැමදාම අපේ මීටින්ග්ස් වල කියන්නේ. ඒක තමයි මං කියන්නේ let's build Sri Lankan digital future. හරිද? ඒක තමයි අපිත් එක්ක එකතු වෙන්න සුලාකාට් කියන මේ ආයතනයත් එක්ක අපි රට හදමු, ඩිජිටල් ෆියුචර් එකක් හදමු. ඒක එච්චරයි කියන්න තියෙන්නේ. හරිද ජේම්සි? පඩි වැඩි කරන්න බය වෙන්න එපා.